Audio Jungle. සාදරයෙන් පිළිගන්නවා ටෙක් ජනේෂ් YouTube channel එකට. ඉතින් අද ගොඩ කාලෙකින් මම වීඩියෝ එකක් ගන්නනේ. මොකද වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් අද මම ඔයාලට ගෙනාලා තියෙන වීඩියෝ එක තමයි අපි අද අන්බොක්සිං එකක් කරන්න යන්නේ. මොකද්ද කියනවා නම් ඒක තමයි මයික්‍රොෆෝන් එක. මයික්‍රොෆෝන් එක කියන්නේ මයික් එකක්. ඒ මයික් එකේ ස්පීකර් එකයි මයික් එකයි ඔක්කොම ඉන්බිල්ට් තියෙන්නේ. ඒ කියන්නේ එක ප්‍රොඩක්ට් එක අයිටම් එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් ඒකේ සින්දු කියන්න. ඒ වගේම USB drives ගහන්න පුළුවන්, TF card ගහන්න පුළුවන්, රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක විශේෂත්වය තමයි මයික් එකයි ස්පීකර් එකයි දෙකේම තියෙන්නේ එකම අයිටම් එකේ. ඉතින් මේක අපි ඕඩර් කරේ දරස්සකින්. මේකේ ලොකු ඔෆර් එකක් තියෙනවා. අර 11 කියන ඔෆර් එක යටතේ නොවැම්බර් මාසේ තව දවස් 4ක් වෙලිත් තියෙනවා. මම ඔයාලට ලින්ක් එක ඉන්නන්න දාන ඩිස්ක්‍රිප්ෂන් එකේ. මේකේ කලින් ප්‍රයිස් එක 7000 ගානක්. දැන් මේක ඔෆර් එක දීලා තියෙනවා 1900 ගානකට. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගිහිල්ලා මේක ඕඩර් කරන්න. මේ වීඩියෝ එක බලන්න. ඉතින් අපි වැඩි දුරක් කතා නැතුව මේක අන්බොක්ස් කරමු. හරි දැන් අපි මේකේ අපේ තියෙන්නේ ගලා ගමු. ඊට පස්සේ බලමු ඇතුලේ මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ කියලා. මේ මුලින්ම කට් කරගමු. හරි ඉතින් බොක්ස් එක ගත්තාම අපිට බොක්ස් එක හොඳට කැඩිලා නැතිව හොඳට පැක් කරලා ඉවරලා තියෙනවා. ඒකේ කියලා තියෙනවා sing songs, ඒ වගේම selfie කියලා තියෙනවා. බලමු මොකක්ද ඔප්ෂන් එක කියලා. ඒ වගේම USB devices, TF card, ඒ වගේම recording පුළුවන්. ඉතින් මේකේ පාට 6ක් තියෙනවා. අපි අරන් තියන්නේ rose gold කියන කලර් එක. handheld KTV කියන බ්‍රෑන්ඩ් එක තමයි මේකේ මයික් බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ බොක්ස් එක අපිට මෙහෙම පුෂ් කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට මේ වගේ කාඩ්බෝඩ් එකක් හම්බ වෙනවා. අපි ඒකෙත් ඕපන් කරගමු. අපිට මුලින්ම හම්බ වෙනවා USB කේබල් එකක්. මයික්‍රෝ USB එක හරහා USB හරහා මයික්‍රෝ USB කරන charging කේබල් එකක්. ඉතින් ඒක ගොඩක් හොඳයි මේක charge කරන එක. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මේකේ user manual එක. පොඩි user manual එකක් හම්බ තියෙනවා. Karaoke treasure instruction කියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක කියවන්න කොහොමද මේක පාවිච්චි කරන්න කියලා ඉස්සරයක් තියෙනවා. ඉතින් අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපේ මයික් එක. ඉතින් මේක අතට ගත්තාම ගොඩක් හොඳට හදලා තියෙනවා කියලා පේනවා. හොඳ solid ගතියක් මේකෙන් තේරෙනවා. ඉතින් මේක තමයි මයික් එක. බලා ගන්න පුළුවන්. ඉතින් අවුලක් නැහැ. අපි මේක ටෙස්ට් කරලා බලමු. පොඩි ඇතුලේ සාක්ෂියක් තියෙනවා. අවුලන්නේ. අපි බලමු. මේකේ දැන් ඔන් කරන්න මම හිතන්නේ මේක මුලින්ම charge කරන්න ඕනේ. ඉතින් මේක ඔන් කරන්නේ අපිට උඩි බටන් එකක් තියෙනවා. ඒ බටන් එක press කරන් හිටියම ඔන් වෙනවා. හරි. ඔන් වෙලා හරි. ඕක තමයි ඔන් වෙනවම අපිට බලා ගන්න පුළුවන්. අපිට මේකේ තියෙන buttons previous next ඒ කියන්නේ සින්දුවක් දාලා තිබ්බොත් ඒ previous next දාන්න. ඒ වගේම pause කරන්න, record කරන්න. ඒ වගේම volume up, volume down. ඒ වගේම remix කියලා button එකක් තියෙනවා. අපි මොකක්ද කියලා බලමු මේක. mic volume අවුඩු කරන්නයි වැඩි කරන්නයි පුළුවන්. ඒ වගේම මෙතන තියෙන button එකක් record එක button එක. හරි. දැන් මෙතන යට තියෙනවා අපිට
output device එකයි charging port device එකයි TF card එක ගහන එකයි ඒ වගේම USB ගහන එකයි දැන් අපි බලමු මේකට මොකක් හරි song එකක් hello හොඳ voice එකක් තියෙනවා මේක ඇහෙනවා hello අපිට පුළුවන් මේකේ volume එක මෙතනින් press කරලා වැඩි කරගන්න වැඩිම වුණ සද්දේ තමයි කියන්නේ උපරිම වැඩි කරලා තමයි උපරිම වැඩි කරලා තියනවා කියලා තමයි sound එක එන්නේ ඉතින් අපිට පුළුවන් මෙතනින් දැන් hello ඉතින් මේකේ හොඳ sound එකක් තියෙන කිසිම මුකුත් බාහිර ඒ කියන්නේ මුකුත් disturb කරන sound එකක් මේකෙන් එන්නේ හොඳට clear sound එකක් තියෙනවා මේකේ hello හොඳට sound එක ඇහෙනවා මේකේ අපි දැන් මේකට දාලා බලමු මොකක් හරි song එකක් TF card එක තියෙනවා මේකව ඉතින් මේකේ sound සින්දුවක් තියෙනවා අපි දැන් මේ card එක දාලා බලමු මේකට TF card එක මේකට දාලා බලමු Music. Hello. The podcast. අපිට මේකේ song එකක් යන ගමන් අපිට සින්දු කියන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ option එකක්. මෙතන remix කියලා බටන් එකක් තියෙනවා. අපි ඒක බලමු මොකද්ද කියලා. Wherever you go. Love Hobbit. The podcast. Every time I try to get you off my mind. ඉතින් මේකේ සද්ද වැඩි කරාම හොඳ sound එකක් තියෙනවා. ඒ වගේම මේකේ quality sound එකක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ option එකක් කියලා හිතනවා මම මේක. හැබැයි ඔකට මෙතන බලා ගන්න පුළුවන් පොඩි හිදසක් තියෙනවා මම හිතන්නේ ඒක අපිට අතින් දා ගන්න බැරි මේකක් තියෙන්නේ. ඒක මම හිතන්නේ මොකක් හරි එකක් වෙන්නේ නැති ඒක ලොකුවට බලපාන්නේ නැහැ ඒ වුණාට. ඉතින් අපි මේක සිංහලට ආයෙත් බලමු. That's when we collide and get lost in fight. You pick me up and you leave me. Your mind changes like the seasons daily. I know that I should be leaving, but I'm caught up. ඉතින් මේකෙන් අපිට හොඳ වැඩක් කරන්න පුළුවන්. මොකද සින්දු වල කැරකෝ තියෙනවා. කැරකෝ එක දාලා මේකට ඊට පස්සේ අපිට පුළුවන් මයික් එක හරහා අපිට සින්දු සිං කරන්න. ඉතින් මේක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා මම හිතනවා. මේකේ ගොඩක් බරක් කියන්නේ ටිකක් බරයි. මොකද මේ ස්පීකර් එකත් එක්ක හින්දා ටිකක් බරට හදලා තියෙනවා ඒගොල්ලෝ. මේකේ අනිත් ඒවාත් හොඳට හදලා තියෙනවා. මේ වගේ ලයිට් එකත් ඉන්ඩිකේට් කරන්න. ඉතින් මම හිතනවා මේ ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා ඔයගොල්ලන්ට. මේකේ next button previous button ඒවා බලන්න පුළුවන්. අපිට පුළුවන් මෙතන රෙකෝඩ් කරන්න. රෙකෝඩ් කරන්න මම හිතන්නේ අනිවාර්යෙන් අපිට කාඩ් එකක් තියෙන්න ඕනේ. TF කාඩ් එකක් හරි USB drive එකක් හරි මොකක් හරි storage device එකක් තියෙනවනේ මේකේ සින්දු save කරන්න. ඉතින් මේකේ බේස් එකත් ඉතාලම හොඳයි මම හොඳයිම කියලා කියන්නේ හැබැයි මේ ප්‍රයිස් එකට මේකේ බේස් එකත් හොඳට තියෙනවා ඒ වගේම මේකේ මයික් වොලියුම් මේවා හොඳට වැඩ කරනවා අනික මේකේ hello clear sound එකක් තියෙනවා මුකුත් disturb කරන වෙනකුත් sounds නෑ මේකේ ඉතින් මම හිතනවා මේක හොඳ option එකක් කියලා ඕගොල්ලන්ටත් මේක purchase කරන්න පුළුවන් දරස් app එක හරහා මේ මාස ඉතරේ මම හිතන්නේ දවස් 4යි තව තියෙන්නේ ඒ offer එක වැලි. ඉතින් මම කියනවා ඔයගොල්ලෝ පුළුවන් තරම් ඉක්මනට ඒක order කරන්න. ඔයගොල්ලෝ මේ review එක හොඳයි නම් ඉතින් අපේ channel එක subscribe කරලා notification bell එක on කරන් තියාගන්න. එතකොට මෙයාගේ හොඳ videos ඔයගොල්ලෝ miss වෙන්නේ නැහැ.
මම පල්ලෙහා link එක දාලා තියන්නම්. ඔයගොල්ලෝ අවශ්‍ය නම් මේක purchase කරලා ඔයගොල්ලෝ මේ සතුට විඳ ගන්න. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් සුබ දවසක්.